මේ? ඇයි? මං මාර හීනයක් දැක්කනේ. ඔයා ඉතින් හැමදාම මාර හීනනේ දකින්නේ. හරි හරි ඉතින් ඕකට පුප්පන්න ඕනේ නෑනේ. මොකක්ද දැක්කේ හීනේ ඉතින්? අනේ මං දැක්ක හීනේ ඔයා මට දියමන්ති මාලයක් අරන් දෙනවා. ඒකේ තේරුම මොකද්ද දන්නේ නෑ නේද? දියමන්ති මාලයක් නේ. පොඩ්ඩක් ඉන්න. කොහෙද දන්නේ නෑ ගියේ. රත්තරන් මාලයක්වත් ගෙනත් තියෙනවද දන්නේ නෑ. එක්ක දියමන්ති මාලයක්ම ගෙනල්ලා ඇති. අනේ මොනවද අර ගේන්නේ? සල්ලි සල්ලි කියලා බැලුවේ නෑ. ගෙනාවා ඈ. ආ. මොකද්ද මේ? Oh my God! Wow! මේ මොකද්ද මේ? සිහිනවල අර්ථය? මොකද්ද මේ නිකන් මේ ගෙනල්ලා තියෙන්නේ? ඇයි ඉතින් දැන් අර හීනේ තේරුම ඇහුවේ? ඕක ඉතින් හීනවල තේරුම් 1000ක් තියෙන පොත. මම තමුසෙට පාවඩ දාලා මේකී එක්කගෙන ආවට නෑ දැක්කේ සඳ වඩා තිබ.